Hello everyone, let's see how to say your name in English. ඔයාට ඔයාගේ නම සිම්පල් විදිහට කියන්න ඕන නම් my name is Amal කියලා කියන්න පුළුවන්. My name is Amal කියන එකේ තේරුම මගේ නම අමල්. ඒක හරිම සරල විදියක්, සාමාන්‍ය විදියක්, හැමෝම දන්න විදිය ඔයාව ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්න. ඒ වගේම ඔයාට ඊටත් වඩා සිම්පල් විදියට ඔයාගේ නම කියන්න ඕන නම් I am Amal කියන්න පුළුවන්. නැත්නම් I'm Amal කියන්න පුළුවන්. ඒකේ සිම්පල්ම තේරුම තමයි මම අමල් කියන එක. නැත්නම් ඔයාට පොඩ්ඩක් ස්ටයිලිෂ් විදියට ඔයාව ඉන්ට්‍රොඩියුස් කරන්න ඕන නම් කාට හරි. ඔයාට ස්ටයිලිෂ් විදියට ඔයාව හඳුන්වා දෙන්න ඕන නම් ඔයාට කියන්න පුළුවන් I go by Amal කියලා. ඔයාට ෆෝමල් තැනකදී ස්ටෑන්ඩඩ් විදියට කියන්න ඕන නම් ඔයාට කියන්න පුළුවන් you can call me Amal. නැත්නම් you may call me Amal. නැත්නම් ඔයාට හැමෝටම කියන්න ඕන නම් කාට හරි ඉන්ට්‍රොඩියුස් කරලා දෙනකොට ඔයාට කියන්න පුළුවන් everyone knows me as Amal..